මේ iPhone 13 Pro Max එක අපිට ආවේ Face ID වැඩ කරන්නේ නෑ, Face ID grey out කියලා තමයි අපිට ෆෝන් එක හදන්න ආවේ. කස්ටමර්ගෙන් කොහොමද මෙහෙම වුනේ කියලා හිස්ටරි එක අහද්දි කස්ටමර් කිව්වා උඩ ස්පීකර් එකෙන් පොඩ්ඩක් වතුර ගියා, වතුර ගියාට පස්සේ තමයි මෙහෙම Face ID එක වැඩ කරන්නේ නැතුව ගියේ කියලා. එතකොට මේ ඩිවයිස් එකට වතුර ගියපුවාම මේකේ Face ID True Depth camera function එකේ ඩොට් ප්‍රොජෙක්ටර් එකේ වතුර ගිහිල්ලා ඒක ෂෝට් වෙනවා. අපි එහෙනම් වීඩියෝ අන්තිමට බලමු අපේ වැඩේ සාර්ථක වුණාද නැද්ද කියලා. අපේ වැඩේ ඉවරයි. ඩොට් ප්‍රොජෙක්ටර් එක හදලා තියෙන්නේ මේ වොටර් ඩැමේජ් ඩිවයිස් එකට. මේ ඩිවයිස් එකට ෆේස් ID එක ඇඩ් කරලා බලමු ෆේස් ID එක ඇඩ් වෙනවද කියලා. ෆේස් ID detect වෙනවා එහෙනම් ෆේස් ID එකත් ඇඩ් වෙනවා. අපේ වැඩේ සාර්ථකයි. ඊට කලින් අපි බලමු ෆෝන් එක ලොක් කරලා අන්ලොක් කරලා බලමු ෆේස් ID එක ඩිටෙක්ට් වෙනවද කියලා. ඩිවයිස් එකේ නම් ෆේස් ID එක ඩිටෙක්ට් කරලා අන්ලොක් වෙනවා. ඒ කියන්නේ අපේ True Depth function ටික ඔක්කොම වැඩ. ඔයාගේ ඩිවයිස් එක වතුර ගිහිල්ලා ෆේස් ID එක වැඩ කරන්නේ නැත්තම් එන්න අපි ගාවට Solar Lab Solutions Kandy.